ආයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා ක්විස් බ්‍රේකර් YouTube channel එක බලන ඔබ සියලු දෙනාම. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මොකද්ද වෙන්නේ කියලා. ඒ තමයි මේ මගේ මල්ටිමීටර් එක. ඉතින් මම මේක මෙලදී ගත්තා. මේකේ අන්බොක්සිං එක තමයි දැන් මේ කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ බ්‍රෑන්ඩ් එක Unity. මේක හොඳට බලා ගන්න Unity මල්ටිමීටර් එක. මේක මේ පැත්තෙන් දීලා තිනවා කොහොමද මෙයාගේ වැඩ කරන වර්කින් රේන්ජ් එක, වැඩ කිරීමේ පරාසය, DC voltage, AC voltage, DC ampere, AC ampere, එනකොට capacitor, buzzer mode එක, ඊළඟට transistor, resistor, diode, ඊළඟට data hold කියන option එකක් මේක තියෙනවා. ඉතින් හැබැයි මෙන්න මේකේ සාමාන්‍ය මල්ටිමීටර් එකට එන්නේ නැති ඔප්ෂන් එක මේක තියෙනවා. ඒ තමයි මේ මෙතන තියෙනවා පෝට් 4ක්. බලමු මොකද්ද මේ වෙන්නේ කියලා මේ මල්ටිමීටර් අන්බොක්සිං කරගන්න. හොඳයි. මේ තියෙන්නේ මේකේ බොක්ස් එකේ ඇතුලේ තිබිච්ච දේවල්. යූසර් මැනුවල් එකක් තියෙනවා. DT92 series කියලා. මේකේ වුණා ගන්න ඉන්ස්ට්‍රක්ෂන්ස් ටික දීලා තිනවා. මෙතන warning message එකක් දීලා තිනවා. ඉතින් ඒවා යූසර් මැනුවල් එකක් ගත්තාම කියවන්න ඕන. එතකොට මේකේ තියෙනවා warning and precaution කියලා. precautions නොකර කරන්න ඕනේ නැති වැඩ වගේ කියලා තියෙනවා මේකේ. ඒ වගේම general specification සාමාන්‍ය වර්ගීකරණයක් දක්වලා තියෙනවා. කියවන්න ඕන ඇත්තටම කියවලා තමයි තේරුම් ගන්න. මේක තියෙනවා ජෙනරල් ස්පෙસિෆිකේෂන් කියන එකට සාමාන්‍ය වර්ගීකරණයටදී ඩිස්ප්ලේ එකේ ප්‍රමාණය මොකක්ද? ඒක අඟල් 3මාර ඩිජිටල් LCD maximum මේක තියෙනවා ඩිස්ප්ලේ 3.5 LCD with the maximum reading of 1999. එතකොට මේකේ දීලා තියෙනවා මැක්සිමම් රේටිං එක 1999ක් කියලා. ඉතින් සාමාන්‍ය වැඩකට මේ මල්ටිමීටර් එක යූස් කරන්න පුළුවන්. ඒක නිසා තමයි මම මේක ගත්තේ. සාමාන්‍යයෙන් ඇත්තටම මේක Unity කියන බ්‍රෑන්ඩ් එකේන ඔරිජිනල් එක නෙමෙයි. මේක ඔරිජිනල් Unity බ්‍රෑන්ඩ් එකේ Unity කියලා එන්නේ මෙහෙම නෙමෙයි. මේ Uni හරි T කියන එක TY නෙමෙයි ඉන්නේ Uni කියලා ගහලා පොඩක් ඈඩ් කරලා තමයි D අකුර වදින්නේ. Unity කියන එක කියවෙන්න. නමුත් මේකේ Unity කියලා දාලා තින්නේ ඒ විදිහට නෙමෙයි. ඒකට පේනවා මේකේ Unity කියන එක විතර තියෙන්නේ. ඉතින් මම මේක තාම පොලිතින් කවර් එකවත් ගලවලා නැහැ. මම කරේ මට ඕන කරන පෝට් ටික සිදු කරගත්ත එක. මම බැටරිය දාගත්ත මෙතනින්. ඊට පස්සේ මේකේ ස්ටෑන්ඩ් එක හෝල්ඩර් එක මෙතන ඕපන් කරගෙන තියෙනවා. එච්චරයි. මේක මට මෙතන ඔන් ඔෆ් කරගන්න. on off එක දැන් මේක තමයි මල්ටිමීටර් එකේ විතර රේන්ජ් එක තියෙනවා. ඉතින් මේක ඇත්තටම හොඳයි. මේ සිලෙක්ටර් එක හොඳයි. හොඳ සිලෙක්ටර් එකක් තියෙනවා. මේ සිලෙක්ටර් එක කරකවපු ගමන් මල්ටිමීටර් එක ඔන් වෙනවා. සිලෙක්ටර් එක කරකවපු ගමන් මල්ටිමීටර් එක ඔන් වෙනවා. හරි. එතකොට මෙතන තියෙනවා ට්‍රාන්සිස්ටර් චෙක් කරන්න. කොම් එක තියෙනවා. එතකොට AC DC වෝල්ටේජ් මයින් මෙතනින් රේන්ජ් එක මෙතනින් කඩා ගන්න ඕනේ. මෙතන තියෙනවා වෝල්ට් AC රේන්ජ් එක කහ පාටින්, වෝල්ට් DC රේන්ජ් එක සුදු පාටින් තියෙනවා. මෙතන තියෙනවා ට්‍රාන්සිස්ටර් මන් තැන. ඊළඟට මේ පැත්ත කැපැසිටර්ස්. මෙතන තියෙනවා
AC ඇම්පියර් එක, මෙතන තියෙනවා DC ඇම්පියර් එක, ඊට පස්සේ තියෙනවා ඩයෝඩ් සහ බර්සර් එක, ඊට පස්සේ තියෙන්නේ රෙසිස්ටන්ස් රේන්ජ් එක. මේ මූලික ටික මේකේ තියෙනවා. හැබැයි මෙන්න මේ පෝට් 4ක් මෙතන තියෙනවා. පෝට් 4කින් දීලා තියෙන හින්දා මෙතන ඇම්පියර් රේන්ජ් එක තියෙනවා. මෙතන AC කරන්ට් එක මෙතනින් වෙනගන්න පුළුවන් අපිට AC ඇම්පියර්. එහෙම තමයි මේක දීලා තියෙන්නේ. මෙතන AC වෝල්ටේජ් එක වෙනගන්න පුළුවන්. ඒකට මේ රේන්ජ් එක කඩාගෙන තමයි අපි ඒක චෙක් කරගන්නේ. එහෙනම් අපි බලමු පොඩි පොඩි මොන හරි ටිකක් අපි චෙක් කරගන්න. හරි මම මේකේ ප්‍රෝබ් දෙක සෙට් කරගන්නවා. වෝල්ටේජ් පැත්තට. ඉතින් කොම් එක බ්ලැක් චෙක් කරගත්තා. DC වෝල්ටේජ් එක මයින් යන්නේ අපි සාමාන්‍යයෙන් උඩ බැටරියක් වගේ දෙයක් වලට බලමු. එතකොට වෝල්ටේජ් එක එන්න ඕන අපි හිතමු වෝල්ට් 20යි DC එක. DC වෝල්ට් 20කින් තමයි එන්න ඕනේ. මම ගිහලා බැටරි දෙක අරගෙන ගන්නවා. හරි මම අතේ තියෙනවා මෙන්න මේ බටන් බැටරි දෙකක්. CR20යි 23 බැටරි දෙකක්. හරි බලමු බැටරි දෙක. බැටරි දෙකේ වෝල්ටේජ් එක කොහොමද? ඊළඟට තියෙනවා මෙන්න මේ ලිපෝ බැටරිය. බලමු මේ ලිපෝ බැටරියේ charge එක කොහොමද කියලා. ඇත්තටම මේ මල්ටිමීටර් හොඳයි. මේ බැටරි තුනේ රේන්ජ් එක පෙන්නනවා වෝල්ටේජ් රේන්ජ් එක. දැන් අපි බලමු ට්‍රාන්සිස්ටර් එක චෙක් කරගන්නේ කොහොමද කියලා. මේ තියෙන ට්‍රාන්සිස්ටර් එක දැන් මම මේ ට්‍රාන්සිස්ටර් මොකක්ද කියලා අඳුරන්නේ නැහැ. ඒ කියන්නේ මේක NPN ද PNP එකෙන් දෙකම දන්නේ නැහැ. අන්න ඒ වෙලාවට අපි බලමු. මෙන්න මෙතනින් තමයි අපි හොයාගන්න ඕනේ ට්‍රාන්සිස්ටර් එක මොකක්ද කියලා. එතකොට සිලෙක්ටර් එක දාගන්න ඕනේ මෙන්න මේ ट्रांजिस्टर मोड එකට. දැන් අපි මොකක්ද කියලා දන්නේ නැහැ. ट्रांजिस्टर එක ගැන තොරතුරු අපි බලමු මේක පාවිච්චි කරලා කොහොමද ट्रांजिस्टर හොයන්නේ කියලා. ट्रांजिस्टर මොකක්ද කියලා හොයාගන්න. අපි ඉස්සෙල්ලා ट्रांजिस्टर ගැන පින් තුලකට දාලා බලන්න. මේක රීඩින් එකක්. PM මාගෙන ඊළඟට එහෙන් තියෙන රීඩින් එකක් PM අපි එක යට පැත්තට පාවිච්චි කරලා බලන්න. ट्रांजिस्टर में දැන් පැත්ත මෙහෙම කරකවල ඉවර වෙලා ඩේටා මාරු කරනවා. I දානවා. එතන රීඩින් එකක් නැහැ. එතෙන්ට රීඩින් එකක් නැහැ. දැන් ඔන්න ගැටලුවක් එනවා. මේ ट्रांजिस्टरය collector base emitter කියන තැන් තුනදී මොකද මේ රීඩින් දෙකක් වෙන්නේ.
තියෙනවා. PNB වැදගත් රේටින් එකක් දෙන්නවා. හරි යාළුවනේ, එතකොට මේ මල්ටිමීටරේ වැඩ ටික කරගන්න තියෙන විදිය තමයි ඔය තියන්නේ. ඇත්තට මල්ටිමීටරේ හොඳයි. සාමාන්‍ය බරක් තියෙනවා. මට වෙලාවකට හිතෙනවා මේක ගලවලා ඇතුළ බැලුවනම් හොඳයි කියලා. මම බැලුවෙත් ඒකයි, මේකේ පිටින් ඇන මොනවත් තියලා නැහැ. ඒ කියන්නේ මේක ලොක් කරලා තමයි ඇවිල්ලා තින්නේ, ෆ්‍රේම් කේස් එක ලොක් කරලා ඇවිල්ලා තින්නේ. ඉතින් එතකොට මම කල්පනා කරන්නේ ගලවන්න ඕනේ නැහැ කියලා. මම හිතනවා මේකෙන් සැලකිය යුතු වැඩ කොටසක් කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් දැනට ඇති මල්ටිමීටරය ගැන මේ විස්තර. ඒත් ඔයගොල්ලන්ට මේ මල්ටිමීටරය මිලදී ගන්න ඕන නම් කමෙන්ට් කරන්න. මොකද මේ මල්ටිමීටර එක සාමාන්‍යයෙන් 3500කට අඩුවෙන් මිලදී ගන්න පුළුවන් දැනට තියෙන මේ පරණ ස්ටොක් එකේ ඒවා. මොකද අලුත් එකේවත් අලුත් ස්ටොක් එකේ ගන්න බෑ. ඉතින් ඒ ගන්න ඕන නම් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. ක්විස් බේකර් channel එක like කරන්න, share කරන්න, subscribe කරන්න වගේ channel එක. ඔයාලට සුබ දවසක්.